නුවර සිරි දළදා වන්දනාව වෙනුවෙන් පොලිසිය විසින් රථ වාහන කළමනාකරණය සහ උපදෙස් පන්තියක් හඳුන්වා දී තිබෙනවා. ඒ අනුව අප්‍රේල් මස 18 වන දින සිට ආරම්භ වන සිරි දළදා වන්දනාව නිමිත්තෙන් බැතිමතුන්ගේ ආරක්ෂාව සහ රථ වාහන හැසිරවීම සඳහා පොලිස් නිලධාරීන් 10,000කට අධික පිරිසක් රාජකාරි යොදවා සිටිනවා. ඒ අනුව සිරි දළදා වන්දනාව සඳහා පැමිණෙන බැතිමතුන්ගේ පහසුව සඳහා අවශ්‍ය සේවාවන් සපයා ගැනීම මෙන්ම පොලිසිය සහ සහයෝගයෙන් කටයුතු කිරීම සඳහා ශ්‍රී ලංකා පොලිසියේ තොරතුරු තාක්ෂණ කොට්ඨාස නිලධාරීන් විසින් නව පද්ධතියක් හඳුන්වා දී තිබෙනවා. මේ පද්ධතිය සඳහා ශ්‍රී ලංකා පොලිසියේ නිල වෙබ් අඩවිය හරහා සිරි දළදා වන්දනා නමින් සඳහන් වන දළදා දැක්ම.police.lk වෙත පිවිසීමෙන් පසුව දළදා වන්දනාව සම්බන්ධයෙන් තොරතුරු සහ උපදෙස් බැතිමතුන්ට ලබා ගැනීමේ හැකියාව පවතින බවයි පොලිසිය සඳහන් කළේ. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැනගන්න දැන්ම අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්‍රියාත්මක කරන්න.